යාළුවනේ, අද මිනිස්සු සතුට හොයන්නේ ෆෝන් එක ඇතුලේ. රජතුමා කියනවා Facebook එකේ ඒට එන ලයික් ගාන තමයි ඒගේ සතුට කියලා. ඒක නම් ඇත්තයි. <laughs> හැබැයි ඇත්තටම ලයික් එකකින් පුළුවන් ද අපිට ඇත්තම සතුට දෙන්න? මම ඒක ගැන කල්පනා කරා. මට නම් හිතෙන්නේ කොච්චර ලයික්ස් තිබුණත් ඔබ තනි වෙලා නම් ඒ ලයික්ස් වලින් ඇත්තටම වැඩක් තියනවද? ඒ ලයික්ස් වලින් වැඩක් නෑ. ලයික් එකක් කියන්නේ ස්ක්‍රීන් එකේ පේන ලම්බ එකක් විතරයි. හැබැයි ඇත්තටම අපිව වටේ ඉන්න මිනිස්සු අපිත් එක්ක හිනා වෙනවා නම්, කතා කරනවා නම්, අපිව තේරුම් ගන්නවා නම් ඒක තමයි ඇත්තම සතුට. එහෙම තමයි මම නම් හිතන්නේ. ඉතින් යාළුවනේ, ඔයාලා මොකද මේ ගැන හිතන්නේ? ලයික් එකක් ඇත්තටම සතුට දෙන්න පුළුවන්ද? නැත්තම් අපිට අවශ්‍ය වෙන්නේ අපිව තේරුම් ගන්න කෙනෙක්ද? ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ කතාව ජීවිතේට වැදගත් කියලා හිතනවා නම් යාළුවන්ට ෂෙයා කරන්න.